කතා කරන්න කසුනේ. වනිදෝයි කොහොමද ඔයාට? මම හොඳින් ඉන්නවා. ඔයාට කොහමද? මම ඔයාගේ ලොකු ෆෑන් කෙනෙක් වනිදෝයි. මම ඔයාට ගොඩාක් කැමති. මම ඔයාට කරනවා මම දැනගන්න පුළුවන් ඔයාගේ ඉස්සරහට තියෙන මැටර් කොහොමද? දේවල් ගැන ඉස්සරහට තියෙන සිම්බාබ්වේ එක මං ප්ලේ කරන්නේ නැහැ. ඊට පස්සේ තියෙන ඕස්ට්‍රේලියාව එකට තමයි ගොඩක් වෙලාවට ප්ලේ කරන්නේ. මට ඇත්තටම අද ගොඩක් තත්ත්වයක කතා කරන්න ඕන එක ගැන මම අද ගොඩාක් කරනවා. ගොඩක් ඉන්න කසුනි අයවා මූණ ඇද කරන්නේ නෑ නෑ නිකන් නිකන් කසුනි කතා කරනට අකමැතිද? නෑ කියන්න කසුනි. කසුනි වාගේ හරිනම් මොකද්ද? ඒක නිසා තමයි මම මූණ ඇද කරේ. නංගේ කතාවට මට පුරුදුයි. ලොක්කෝ අයියට නම් තේරුණේ නෑ මම ඒ පැත්තේ මූණ බැලුවා. මෙයා මූණ ඇද කරනවා ඒත් මෙයා කියන්න බය වුණා. ඔයා හසරංගිද? හසරංගි. සත්‍යදී හසරංගි. ඒ කියන්නේ අයියලා දෙන්නගේම නම් වල කෑලි ඔයාට තියෙනවනේ. ඔව් දෙන්නගේ නම් වල. මේ දෙන්න ගැන නංගි විදියට වා කියන්න අපිට යන්න කලින්. දැන් නංගි විදියට කියන්නේ මම දෙන්නම අද ගෙදර එනවා.